සුබ දවසක්. සාදරයෙන් පිළිගන්නවා ඔයාලා හැමෝම Nectrix YouTube channel එකට. ඉතින් අදත් මම අලුත් ටියුටෝරියල් එකක් අරන් ආවේ. අද අපි බලමු මෙන්න මේ වගේ wave effect එකක් හදාගන්නේ කොහොමද කියලා. හරි. අපි යමු වීඩියෝ එකට. මම ඉස්සෙල්ලම Illustrator open කරගත්තා. හරි. දැන් මම pen tool එක ගන්නවා P press කරලා. දැන් මම pen tool එක මෙන්න මෙහෙම ඇඳ ගන්නවා. හරි දැන් මම ආපහු selection tool එක ගන්නවා V press කරලා ඊට පස්සේ ඔය key එක press කරගෙන mouse cursor එකෙන් මෙන්න මෙහෙම මේකේ copy එකක් දා ගන්නවා. හරි දැන් මම මේ දෙකම select කර ගන්නවා. ඊට පස්සේ මෙන්න මෙතන object කියන තැනට යනවා. දැන් මෙන්න මෙතන blend කියන තැනට ගිහිල්ලා මේකේ make කියන එක දෙනවා. හරි ඔයාලට බලා ගන්න පුළුවන් අපි දාගත්තු ඉරි වගේ තව ඉරි කිහිපයක්ම ආවා. ඉතින් මට අවශ්‍යයි මේ ඉරි තව වැඩි කරගන්න. ඉතින් මම ඒකට කරන්නේ මේ දැන් මේ සේරම select වෙලා තියෙන්නේ. මම ආපු object වලට යනවා. ගිහිල්ලා blend කියන තැනට ගිහින් blend options කියන එකට click එකක් දෙනවා. හරි. දැන් මෙන්න මෙතන preview කියන එක දානවා. දාලා මෙතන smooth color කියන එක වෙනුවට specified step කියන එක මම තෝරලා දෙනවා. ඊට පස්සේ මෙන්න මෙතනට ඇවිල්ලා මම මේ ටික වැඩි කරගන්නවා. හරි. ඔය ගන්න වගේ හොඳයි. ඊට පස්සේ මම මෙන්න මෙතනින් ඕකේ දෙනවා. දැන් මම කරන්නේ මේ ටික පොඩ්ඩක් පල්ලෙහෙන් තියනවා. හරි. තියලා ආපහු මම pen tool එක ගන්නවා P press කරලා. අරගෙන pen tool එක මම මෙන්න මෙහෙම අඳ ගන්නවා. හරි මම ආපහු selection tool එක ගන්නවා V press කරලා. ඊට පස්සේ මම මෙන්න මේ සේරම මෙහෙම select කරගන්නවා. දැන් ආපහු මම object කියන තැනට යනවා. ගිහිල්ලා මෙන්න මෙතන blend කියන තැනට ඇවිල්ලා ඒකේ replace spine කියන එක මම තෝරලා දෙනවා. හරි. හරි. මම දැන් ආපහු object වලට යනවා. object වලට ගිහින් මෙතන blend කියන තැනට ගිහිල්ලා මෙන්න මෙතනින් expand කියන එක තෝරලා දෙනවා. හරි. දැන් මම කරන්නේ මේක cut කරගන්නවා. control එකයි X key එක press කරගන්න. නැත්තම් මෙන්න මෙතන edit වලට ගිහින් මෙන්න මෙතනින් කට් කරගන්න පුළුවන්. හරි. දැන් මම කරන්නේ layer palette එකට යනවා. layer palette එකට ඇවිල්ලා මම අලුත් layer එකක් දා ගන්නවා. මෙන්න මෙහෙම. ඊට පස්සේ මම ඉස්සෙල්ලා කට් කරගත්තු එක මෙතෙන්ට paste කරගන්නවා control V press කරලා. හරි. හරි. දැන් මම කරන්නේ ඒ layer එක ටිකකට lock කරගන්නවා මෙන්න මෙහෙම. ඊට පස්සේ මට අවශ්‍ය rectangle tool එක මම rectangle tool එක ගන්නවා මෙන්න මෙහෙම. අපි ඉස්සෙල්ලා දාගත්තු මෙන්න මේ තියෙන layer එක select කරලා වුණ rectangle tool එක ගන්න. හරි. ඊට පස්සේ මම මෙන්න මෙහෙම rectangle එකක් දාගන්නවා. හරි. මට ඒකේ border එකේ color එක ඕනේ නැහැ. මම ඒක හින්දා මෙන්න මෙතනට ඇවිල්ලා කලර් එක අයින් කරගන්න. දැන් මට අවශ්‍යයි මේකේ fill වෙන කලර් එක gradient එකක් දාගන්න. මම මෙන්න මෙතනට ඇවිල්ලා මෙතනින් gradient එකක් තෝරලා දෙනවා. දැන් මට අවශ්‍යයි ඒ gradient එකේ කලර් එක වෙනස් කරගන්න. මම ඒකට කරන්නේ මෙන්න මෙතන තියෙන gradient palette එකට එනවා. ඇවිල්ලා මෙන්න මෙතන තියෙන කලර් එක මෙන්න මෙහෙම select කරලා මට අවශ්‍ය කලර් එක මම දාගන්න. හරි. ඔය ගාන ඊට පස්සේ අනිත් පැත්තට මට ඕන කලර් එක මම දාගන්න. හරි. හරි. මම ආපහු layer palette එකට යනවා. layer palette එකට ගිහිල්ලා අපි ඉස්සෙල්ලා lock එක දාගත්තු layer එකේ lock එක අයින් කරලා අපි rectangle එක දාගත්තු layer එකට lock එක දාගන්න. හරි.
මම දැන් ආපහු selection tool එක ගන්නවා V press කරලා. අරගෙන මෙන්න මේ ඉරි ටික මම select කරගන්නවා. ඊට පස්සේ මට අවශ්‍යයි මේ ටික සුදු පාටින් තියාගන්න. මම ඒකට කරන්නේ මෙන්න මෙතනට ඇවිල්ලා සුදු පාට මෙන්න මෙතනින් තෝරනවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මේක දැන් තනි ඉරක් විදියට තියෙනවා. ඉතින් මට අවශ්‍යයි ඒකේ size stroke එක පොඩ්ඩක් වැඩි කරගන්න. හරි. ඊට පස්සේ මට මෙන්න මෙතන stroke කියන තැනට ගිහිල්ලා මම mouse click එකක් දෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන round cap කියන එකයි round join කියන එකයි select කරලා මෙන්න මෙතන dashed line කියන එකට tick එකක් දෙනවා. මෙන්න මෙතන 12 වෙනුවට මෙතනට බිංදුවකුත් මෙතනට 9කුත් අපහු මෙතනට බිංදුවකුත් මෙතනට 9කුත් අපහු මෙන්න මෙතන dash කියන තැනට බිංදුවකුත් මෙතන trap කියන තැනට 9කුත් දෙනවා. හරි. දැන් ඔයාලට පේනවා ඇති ඒ තිබිච්ච ඉරි ටික ඩොට් විදියට තමයි තියෙන්නේ. හරි. දැන් මම කරන්නේ මෙන්න මෙතන transparency කියන palette එකට එනවා. ඊට පස්සේ මෙන්න මෙතන normal කියලා තැන ඊට පස්සේ මෙන්න මෙතන normal කියන එක වෙනුවට මම overlay කියන එක දෙනවා. දීලා මෙතනින් opacity එක 160ක් වගේ මම අඩු කරගන්නවා. හරි. ඊට පස්සේ මම කරන්නේ අපු rectangle tool එක ගන්නවා. අරගෙන මම මෙන්න මෙතන border එකේ color මට අවශ්‍ය නැහැ. මට ඕන එක fill වෙන color එක. මම එතනින් color මාරු කරගන්නවා. දැන් මම ආපහු rectangle එක මෙන්න මෙහෙම ඇඳ ගන්නවා. හරි. හරි. මම දැන් කරන්නේ අපහු selection tool එක ගන්නවා V press කරලා අරගෙන මේ සේරම මෙන්න මෙහෙම select කරගන්නවා. ඊට පස්සේ right click කරලා make clipping mask කියන එක දෙනවා. හරි. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් ලස්සනට wave effect එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මෙන්න මෙහෙම wave effect එකක් හදාගන්න. හිතනවා ඔයාලා මේකෙන් දෙයක් ඉගෙන ගන්න නැති කියලා. ඉතින් වීඩියෝ එකට කැමති නම් like එකක් දාලා ඔයාලට තියෙන ප්‍රශ්න සහ වීඩියෝ එක ගැන තියෙන අදහස් පල්ලෙහෙන් comment කරලා මේ වීඩියෝ එක තවත් යාළුවෙකුට බලන්න share කරලා ඒ වගේම තමයි ඔයාලා දිගට මේ වගේ වීඩියෝස් බලන්න කැමති නම් මාව subscribe කරන්නත් අමතක කරන්න එපා. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙනතුරු ඔයාලට සුබ දවසක්.